අද අපි ඕගොල්ලන්ව එක්කන් යනවා අයිස් ගෝලා හදන කඩයක් පෙන්වන්න. අයිස් ගෝලා. Hi friends, මරු ඉන්දියා channel එකේ මගේ වීඩියෝස් දිගටම බලන්න. subscribe, share, like කරාට බොහොම ස්තුතියි. මේක ඕගොල්ලන්ගේ පළවෙනි වීඩියෝ එක නම් අමතක කරන්න එපා subscribe කරන්න. මොකද ඉන්දියාවේ තියෙන විශේෂ සිදුවීම් අහන්න දකින්න පුළුවන්. මාත් එක්ක රැඳී සිටියොත්. आइसक्रीम, आइस गोला, समोसा, वड़ा पाव, अंडा बुर्जी, चिकन पकोड़ा, चीज पराठास, डोसास, पानी पूरी, एसपीडीपी මේ වගේ කෑම වර්ග ගොඩාක් ඉන්දියාවේ හවස් වරුවට කන්න ස්නැක්ස් කියලා. මේගොල්ලෝ මේවා මේ විදිහට ස්ට්‍රීට් එකට සම්පූර්ණයෙන්ම වෙන් කරලා සමහර තැන්වල තියෙනවා. එතකොට පොඩි පොඩි කඩවල් වලට ගිහිල්ලා අපිට එන්ජොයි කරන්න පුළුවන් ඕන අවශ්‍ය දේ අරගෙන. Hi friends, අද අපි බලමු අයිස් ගෝලා කියන්නේ මොනවද කියලා. අයිස් ගෝලා කියන්නේ සාමාන්‍යයෙන් අපේ ලංකාවේ අයිස් පළං වගේ අයිස් වලින් හදන පොප්සිකල් එකක්. මම ඔයගොල්ලන් අද අයිස් පළං හදන පොඩි කඩේකට අරගෙන යන්න. යාළුවනේ අපි දැන් ඉන්නේ ගෝලා හදන පුද්ගලයෙක් ගාව. මේක පිරිසිදුකම අතින් නම් මට උත්තරයක් දෙන්න බෑ මේ සම්බන්ධයෙන්. මම නම් මේක පිරිසිදුයි කියලා හිතන්නේ නැහැ. ඒ වුණාට ඉතින් කට්ටිය ඇවිල්ලා මේගොල්ලෝ ගන්නවා. මොකද මේගොල්ලෝ ඇත්තටම අතින් තමයි මේක මේ අයිස් කැටේ ගුලි කරන්නේ. ගෝල් කරන්නේ. කියන්නේ රවුන්ඩ් කරන්නේ. ඉතින් ඒක නිසා මට මන්නම් ඉතින් අයිස් ගෝලා කියන දේ කාලා නැහැ. මට මතකයි මං කොලෙජ් යන කාලේ අයිස් ගෝලා කාලා තියෙනවා. ඒ කියන්නේ අවුරුදු මීට කොලෙජ් ගියේ 2002 නේ. එතකොට ඒ කාලේ ඉතින් නොතේරුම් කමට අපි ඉතින් කාලා තියෙනවා. ඒ දැන් නම් ඉතින් මම මේ අයිස් ගෝලා කවදාකවත් ළඟකදී කාලා නැහැ. දැන් මේ ගත්තෙත් මේක මම ඕගලන්ට පෙන්වන්න මිස නැතුව අපි විශේෂයෙන්ම මේ කොරෝනා සීසන් එක මේ වගේ දෙයක් විලදී ගන්න අතරම ඔෆ් කරන්නේ නැහැ ඒ ඔප්ෂන් එක. මම දැන් ඉන්නේ අයිස් ගෝලා හදන කඩයක් ළඟ. මම දැන් ඕගලන්ට පෙන්වන්නම් මේගොල්ලෝ අයිස් ගෝලා හදන්නේ කොහොමද කියලා. අපි බලමු මේ අයිස් ගෝලා කඩේ කොයි වගේද ඒගොල්ලෝ මොනවද කරන්නේ කියලා. මේ තියෙන්නේ අයිස් ගෝලා කඩේ. මේ තමයි ඒ කඩේ පේන විදිහ. කඩේ වැඩ කරන අය දෙන්නෙක් ඉන්නවා. කාලා කට්ටා මුම්බායි අයිස් ගෝලා කියලා තමයි කඩේ නම. මේ බෝතල් පාට ලයිට් දාලා එක එක ෆ්ලේවර්ස් මේ තියෙන්නේ. මැෂින් එකක් තියෙනවා. ඒ මැෂින් එකෙන් තමයි මේ අයිස් ගෝලා හදන්නේ. මම දැන් මෙනියු එක ඉල්ලගත්තා. මේකේ ඇත්තටම ෆලූඩාක් තියෙනවා, සෝඩා වර්ගයක් තියෙනවා. එතකොට මේ තියෙන්නේ ගෝලා ශර්බත් ගෝලා තමයි මේකේ නම. ඇත්තටම කඩේ දෙන්න වැඩිපුරම දේවල් ගෝලා. කෝප් එකට මේ විදියට අනිත් පැත්තට ස්පූන් මොනවාද මේ පොප්සිකල් ස්ටික් එක දාලා අයිස් ගුලියක් තමයි මේ ගෝලා කියන කෑම ජාතිය. බීම ජාතිය in fact. සෝඩා අයිටම්ස් තියෙනවා මේගොල්ලෝ ගාව. මේ බලන්න කොස්ට් එක එහෙම ඔයගලන්ට අයිඩියා එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ මිල්ක් මේඩ් මලයි ගෝලා කියලා තියෙනවා. බටර් ස්කෝච් මේ එක විදිහේ ෆ්ලේවර්ස් මේ ඔක්කොම. ඊට පස්සේ ස්පෙෂල් මලයි ගෝලා තියෙනවා. ෆලූඩා අයිස්ක්‍රීම් with dry fruit. කොහොම හරි දැන් අපිට ඕනේ ගෝලා එකක් කන්නනේ. අපි සිම්පල්ම ගෝලා එකක් කාලා බලමු. මං කන්නේ නැහැ. මම ඕගලන්ට හදන විදිය රෙකෝඩ් කරලා මං ඕඩර් කරලා පෙන්නන්න. අපි ගමු මෙන්න මේක. मैंगो ग्रीन गोला रुपये 50 भैया मैंगो ग्रीन गोला एक बना दीजिए. ඔන්න බලන්න ඒගොල්ලෝ හදන විදිහ. අයිස් කැටයක් ගත්තා. අරගෙන අර විදිහට මැෂින් එකට දාලා මේ විදිහට අයිස් එක කුඩු කරනවා. අයිස් එක කුඩු කරලා ඒක අතින් අරගෙන මේ විදිහට එයා පොප්සිකල් ස්ටික් එකක් දානවා ඇතුළට. දැන් මේක රවුමට ගුලි කරලා මේ විදිහට වීදුරුවට දානවා. දැන් ඒක ෂේප් එකක් වගේ ආවා. පේනවද? දැන් වීදුරුවකට වෙනස් වීදුරුවකට මේ දෙහි අර ග්‍රීන් මැංගෝ ෆ්ලේවර් එක දාලා රයිස් එක උඩ දානවා. මෙන්න මේක තමයි ग्रीन मैंगो आइस गोला කියන්නේ. कितना है भैया ये 50 रुपीस है ना. हरी मैं सल्ली देना इස්සෙල්ලා. भैया कितना टाइम हो गया ये दुकान खोल के इधर?
इधर में 2002 में इधर में 2002 में 2002 ඉඳන් මෙතන තියෙනවා මේක. कोरोना टाइम में मुश्किल नहीं है क्या? कस्टमर्स आता रहते हैं. कभी कभी कम स्लो हो गया. कम सोल हो गया. कोरोना කාලේ නිසා ටිකක් ඒගොල්ලන්ගේ කස්ටමර්ස්ලා අඩුයිලු මොකෝ ගොඩක් කට්ටිය අතර ඉතින් අතින් අල්ලන නිසා කොහොමත් මේ ගෝලා ගන්න කැමති නැහැනේ. ඉතින් ඒ වුණාට ඉස්සර වගේම මිනිස්සු එනවලු දැන් මේකේ. ठीक है भैया, थैंक यू. මිතුවා ඔයගලන්ට පොඩ්ඩක් අවට පරිසරයක් පෙන්වන්න. මම ඇත්තටම ගෝලා අරගෙන ඉවරයි. මට අයිස් සෝඩා බලන හදන විදිහත් ඔයගලන්ට පෙන්වන්න උවමනාවක් තියෙනවා. හැබැයි තාම කස්ටමර් කෙනෙක් නම් ආවේ නැහැ සෝඩා බොන්න. ඒක නිසා එතකම් මම ඔයගලන්ට වටේ පෙන්වන්න. මේ ඇවිල්ලා වයිසැග් වල මේන් ජංක්ෂන් එකක් බීච් රෝඩ් එක ස්ටාර්ට් වෙන්නේ මෙතන. බීච් රෝඩ් එක කියන්නේ වයිසැග් වල තියෙන RK බීච් රෝඩ් කියන්නේ වයිසැග් වල තියෙන අයිකොනික් ප්ලේස් එකක්. එතන තමයි ගොඩක් මිනිස්සු හැපනින් ෆන් ගන්න එන්න පාටිස් මොනවාද බීච් පාටිස් තියෙන හොටෙල්ස් තියෙන්නේ ඒ වගේ දේවල් තියෙන්නේ මේ රෝඩ් එකේ තමයි. මෙතනින් ස්ටාර්ට් කරලා දිගට ඉස්සරහට තියෙනවා අපේ ගෝල්ඩ් ෆේස් වගේ ලංකාවේ. අයිස් ගෝලා ගොඩක් රස්නේ පළාත්වල සම එකේදී එහෙම ගොඩක් ෆේමස්. ගොඩක් කට්ටිය අයිස්ක්‍රීම් වෙනුවට අයිස් ගෝලා ගන්නවා. ඒක හේතුව සමහරට මට හිතෙනවා ගොඩාක් වෙලා යනකම් මේ අයිස් එක අර මම දැන් පෙන්වව විදිහට ඒ අයිස් කැටේ ඒ කියන්නේ අයිස් බෝලේ ඒ වීදුරුව ඇතුළේ ඩිප් කර කර ෆ්ලේවර් කර කර කනවා. හරියට නිකන් අපේ අයිස් පැකට් තියෙන ලංකාවේ පොප්සිකල් වගේ තියෙන්නේ ඒ වගේ. ඉතින් ඒක නිසා වෙන්නේ නැති සමහර පොඩි දරුවෝ එහෙම මේ අයිස් ගෝලා කන්න කැමති අයිස්ක්‍රීම් වලට වඩා. ඉන්දියාවේ ගොඩක් ප්‍රාන්තවල තියෙන පික්නික් අයිටම් එකක් තමයි මේ ගෝලා කියන්නේ. ගොඩක් කට්ටිය එළියට නිකන් ඇවිදින්න යනකොට වගේ ගෝලා කඩයක් දැක්කොත් ඒගොල්ලෝ රුපියල් 50 දීලා ගෝලා එකක් පොඩි ළමයින්ට අරන් දෙනවා. ඉතින් මං හිතනවා ඕගොල්ලෝ ගෝලා ගැන අවබෝධයක් මේ වීඩියෝ එකෙන් දැනගත්තා කියලා. එහෙනම් ස්ටේ ටියුන්ඩ්. අපි ලබන සතියේ හම්බෙමු. මේ සතියේ පොඩි වීඩියෝ එකක් මං කරේ. ඒ ගැන දුක හිතෙන්න එපා. ඊළඟ සතියේ මම ගොඩක් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකක් අරගෙන එනවා. එහෙනම් හැමෝටම බයි.